ඉතින් කවමදාලා හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් අදත් අපි ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. ඒ වගේම අපේ වීඩියෝස් මග ණයරි බලන්න නම් අපේ channel එක subscribe කරලා තියාගන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ වචන දෙකේ ඉංග්‍රීසි වාක්‍ය ගැන. ඒ කියන්නේ ආට ඉංග්‍රීසියෙන් දෙයක් කතා කරන්න ඕන නම් අපිට ලොකු වචන ගොඩක් දාලා වාක්‍ය හදන්නේ නැතුව වචන දෙකේ පොඩි වාක්‍ය වලින් ලොකු අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් අපි උදාහරණයකින්ම බලමු මේ වගේ සරල වචන දෙකේ වාක්‍ය මොනවාද කියලා. හරි. බලන්න ඕනම කෙනෙක්ට පුළුවන්. පළවෙනි එක තමයි කවුද දින්නේ? ඉතින් මේක අපිට දිගට වචන දාලා ග්‍රැමර් බලලා වාක්‍ය හදලා කියනවට වඩා සරලව ටක් ගාලා අහන්න who won කියලා අහන්න පුළුවන්. who won? කවුද දින්නේ? ඊළඟට මෙහෙට එන්න. come here. මෙහෙට එන්න. come here. හරි. ඊට පස්සේ ඔන්න මෑතකදී නොවේ. ඒ කියන්නේ මේ පහුගිය දවස්වල නෙවෙයි. ළඟකදී නන් නෙමෙයි. මෑතකදී නොවේ. not recently. ආපහු මාත් එක්ක කියමු. not recently. not recently. ඊළඟට වෙන මොකුත් නැහැ. කොහොමද කියන්නේ? nothing else. වෙන මොකුත් නැහැ. nothing else. බලන්න අපි ගොඩක් ලොකු අදහසක් ප්‍රකාශ කරන පොඩි වචන දෙකකින්. මෙතන ඉන්න. මං ගිහිල්ලනකම් මෙතන ඉන්න. කොහොමද මෙතන ඉන්න කියලා කියන්නේ? stay here. ආපහු මාත් එක්ක කියමු. stay here. මෙතන ඉන්න. stay here. ඊළඟට ගාන කීයද? මේක නම් අපිට ඕන තරම් භාවිතා කරන්න වෙන වාක්‍යයක් නේද? අපි ගොඩක් දේවල් වල ගාන අහනවා. ගාන කීයද කියලා. කොහොමද අපි ඉංග්‍රීසියෙන් අහන්නේ? how much? how much? ගාන කීයද? how much? ඊළඟට කියනවා කෑම කන්න. මොකද කරන්නේ? කෑම කන්න නේද? කොහොමද අපි කාට හරි කෑම කන්න කියලා කියන්නේ? have food. අපව මාත් එක්ක කියමු. have food. අන්න ඊළඟට එච්චර දෙයක් නැහැ. කොහොමද කියන්නේ? අපි කියනව නේද? ඒක එච්චර දෙයක් නැහැ. එච්චර දෙයක් නැහැ. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? nothing much. අපව කියමු. nothing much. කිසිම අදහසක් නැහැ. කොහොමද කියන්නේ? no idea. කිසිම අදහසක් නැහැ. no idea. සම්පූර්ණයෙන්ම වැරදි. completely wrong. අපව කියමු. completely wrong. අපව මතක කියමු. completely wrong. සම්පූර්ණයෙන්ම වැරදි. මම එකඟයි. I agree. මම එකඟයි. I agree. හරියට වාඩි වෙන්න. sit properly. හරියට වාඩි වෙන්න. sit properly. ඉවසිලිමත් වෙන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? be patient. අපව කියමු. be patient. ඉවසිලිමත් වෙන්න. කොහොමද අපි කාගෙන් හරි නිදිමතයිද කියලා අහන්නේ? නිදිමතද? feel sleepy. feel sleepy කෙටියෙන් අහන්න පුළුවන් විදියක්. නිදිමතද? feel sleepy. fast asleep. තදින්ම නිදි. fast asleep. තදින්ම නිදි. ඔන්න අපි ඕන තරම් කියනවා. ෂුවර් නැහැ කියලා නේද? ඔයා එනවද කියලා කිව්වොත් අපි කියලා ති ෂුවර් නැහැ කියලා නේද? කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? not sure. මේ sure කියලා අපි ඉංග්‍රීසියෙන් ප්‍රනවුන්ස් කරන්නේ නැහැ. අපි ඒක කියන්නේ sure. not sure. දැන් කොහොමද කමක් නැහැ කියලා කියන්නේ? never mind. ආපහු මාත් එක්ක කියමු. never mind. කමක් නැහැ. ඊළඟට මේක අයින් කරන්න. කොහොමද කියන්නේ? remove this. නේද? කුණු ටිකක් තියෙනවා. ආට කියනවනේ මේක අයින් කරන්න. ගොඩාක් වචන ඕනේ නැහැ. remove this. එහෙම කියන්න. ඊළඟට තව කවුරු හරි ඔන්න ආට මොන හරි විස්තරයක් කියලා ඉවර කරනවා. ආට අහන්න ඕන වෙන මොකුත් තියනවද? තව කියන දේවල් තියනවද? කොහොමද ඒක අපි ඉංග්‍රීසියෙන් අහන්නේ? anything else? ඉංග්‍රීසියෙන් කෙටියෙන්ම අහන විදිය. anything else? තව මොකුත් තියනවද? වෙන මොකුත් තියනවද? ඊළඟට මට ඉඩ දෙන්න. allow me. මට ඉඩ දෙන්න. allow me. ඔන්න ආගේ යාළුවෙක් අසනීප වෙලා ඉඳලා සනීප වෙනවා. ඉතින් අහන්න ඕන දැන් හොඳයිද කියලා එයාගෙන්. එහෙම නැත්නම් කලින්ට වඩා දැන් හොඳයිද? නේද? ආගේ යාළුවෙක් අසනීප නම් අහන්න පුළුවන්. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කෙටියෙන්ම අහන්නේ? feel better. feel better. දැන් හොඳයිද කලින්ට වඩා? ඒ විදියට.
අන්න යාළුවෙක්ට කියනවා ගෙස් කරලා කියන්න කියලා තියෙනව නේද? ඒ කියන්නේ අනුමාන කරලා කියන්න බලන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Guess what? Guess what? එහෙනම් මං හිතනවා එයාලා වචන දෙකේ ඉංග්‍රීසි වාක්‍ය ගොඩක් අද ඉගෙන ගන්න ඇති. වචන දෙකක් භාවිතා කරලා ගොඩක් අදහස් ඉංග්‍රීසියෙන් කතා කරන්න ප්‍රකාශ කරන්න ඉගෙන ගන්න ඇති. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් අපිත් එක්ක රැඳී සිටියාට thank you.